හත්වෙනි වීඩියෝ එක අම්මට ගණේ අපේ. ඒ ඒ ඒ කාලේ එහෙම බස් තිබුණෙත් නෑ. ගහන්න දාපු පාරවල් තිබුණේ නෑ. අන්න එහෙම දුක් ඉඳලා යටි ඉගෙන ගත්තේ. එදා එහෙම බය හින්දා තමයි. මොනවද? මේ මොකද බලලා තියෙන්නේ? මගේ ඔන් කරන්න බලන්න. මේ ලෝඩ් වෙන්නේ නෑ එකක්වත්. ඒකත් බලමු. ඈ? ඔන් කරා? හලෝ ගයිස් කියලා පටන් ගන්න ඉස්සෙල්ලා. මේ හායි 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 ගයිස්, මොකද වෙන්නේ? අපි අදත් ආවා අපේ පස්වෙනි වීඩියෝ එකට. කුප්පයා වැඩි කතා කරන්න දෙයක් නෑ. අපි ආ වීඩියෝ එකට. මේ මම මේක ඔන් කරලා නෑ. මොකද? වොයිස් එක. මොන ඔන් කරලා පොඩ්ඩක්. ඒක හරි. මේ අපි අදත් ආවා අපේ අලුත්ම වීඩියෝ එකට, අපේ හයවෙනි වීඩියෝ එකට අපි ආවා. අපි යන් අපේ වීඩියෝ එක බලන්න. අපි යන් අපේ පළවෙනි වීඩියෝ එකට. කොහොමද? හරි, ඒක. තාමත් ඇසිරේ. ඒක මේ පව්. ගන්න ගිය එක කන්ට වැදුනා. ගෑනුනේ යසයි. යාළුවෝ නෙවෙයි හතුරෝ මූ. ඔය කරන් ඇත්ත ඉතින් මටත් හිතුවේ ඔය වගේ ඔසලෝ කීප දෙනෙක් එක කාලකණ්ණියෙක් පිනකට රට ගියා. චි. මේක තාම පොලිස් වල ගිහිල්ලා වැඩක් නෑ. ඔව් කියන්නේ හරියට කියවපන් යකෝ. ගල් ගල් ගා විතර ඉන්නේ මට. රසිකාවට. පයින්. ඒ කාලේ පයින්. එහෙම බස් තිබුණෙත් නෑ. ගහන්න දාපු පාරවල් තිබුණෙත් නෑ. අන්න එහෙම දුක් ඉඳලා යටි ඉගෙන ගත්තේ. එදා එහෙම බය හින්දා තමයි අද අපි මෙහෙම බයිසිකලයකවත් යන්නේ. උඹලා දන්නවද මං පොඩි කාලේ ඉස්කෝලේ ගියේ කොහොමද කියලා? දැන් 10ක් පයින්. පයින්. ඒ කාලේ දැන් වගේ එහෙම බස් තිබුණෙත් නෑ. ගහන්න දාපු පාරවල් තිබුණෙත් නෑ. ඇයි බං ඒක? අන්න එහෙම දුක් ඉඳලා යටි ඉගෙන ගත්තේ. එදා අපි එහෙම පයින් ගිය හින්දා තමයි අද අපි මෙහෙම අපි යන් අපේ හතරවෙනි වීඩියෝ එකට. මේ අවුල නෑ රෙකෝඩ් වෙනවනේ. ඔව්. පුංචි අපේ බලු පැටියා වා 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 යා. අප්පට හරියට හරියට සින්දුව කියලා තියෙන්නේ. හරියටම හරි. මට වෙනවා ඌ පුංචි මගේ පැටියා. වා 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 හා හා හා. Oh my God! Wow! මේකේ මේ වෙන්නේ මේ අමුතු සද්දයක් තමයි. මේ සීන් එක වෙන්නේ අර මේ බල්ලා කෙටියට ඒක සීන් එක. මේ කියන්නේ කෙරිය අත සීන් එක මේ කෑ ගන්න බෑ ගෙදර මිනිස්සුත් ඉන්නවද එක්කෝ ඒකවත් තරහා ගන්නවා. අපි යන් අපේ හත්වෙනි වීඩියෝ එක අම්මට ගණේ අපේ. ඒ ඒ යාළුවෝ ඔන්න කතා කරා මම. ඒ දැන් වීඩියෝ එකට ගියේ සත්‍ය යන දන්නෙත් නෑ. යාන්තම් වැදීගෙන එද්දි මම මේ අහසට පොළොවෙන් නගින්නේ එකම දුමාරයයි. උඹ ලෝකෙට කවුරු වුණත් උඹව වටින්නේ එක සුමානයයි. සින්දු වල. යකාට බයද බං? ඒ ඌ සින්දු කියනවා.. යාළුවා බොන්න කතා කරා මම අම්මා. දපන් එනකම් මං අඩෝ. ආව නේද? අපි යන් අපේ ඕකේ උන්ට බැන්නට පව් නෑ. මේ මූ ගෝලයා. ඌ අයියෝ. ඌ ගණයෙක් නෙවෙයි. ඌ ගියා ඌ කලින් ආවේ දේවදත්තද කොහෙද? ඒ වගේ චරිතයක්. අයියා මල්ලෝ වලියක් වගේ නෑ අක්කා නළුවා. අයියා මල්ලෝ අක්කා නළුවා. ආ මට අප්පා ගැටේට දුන්නේ මගේ රන් පැටියා නාඩා දොයිය බබා. අපි වෙන විදිහකට මේ යමු දැන් මේ මිනිස්සු රෝඩ් එකේ කට් කරලා ගන්න. අපි යන් ඊළඟ වීඩියෝ එකට ඉවසනවා කියලා එච්චර. ඉවසලා ඉන්නවා බැරි කැරි මෝල් කාරේ. මේ කවුරු හරි මතක් වෙනවද උඹට? මාර කේස් එක. රටේ ඉන්න එක. අපිත් ඉන්න ඔය එඩ ගෝත චරිතයක් ඉන්න කුවේට් ගිහිල්ලා. රට ඉන්න එක. ඒ රට ගිහිල්ලා අම්මෝ මෝල් කාරයා වෙ ඉද්දි ආ ඉතින් ගෑණියෙක් පේන්න බෑ. ඔය ගෙදර මිතයි මොකක් හරි එන හොඳ එකක් කියලා ගන්නවා නම් එහෙම. ඒ පය මේක බලලා මණි අනිවාර්යෙන්. අපි යන් අපේ මතක නෑ බං. 8 හරි 9 හරි වෙන්න තියන්. බලමු. කෑල්ලක් සෙට් වුණා. අබෝ මේ සැට්. නෑ පේන්න බෑ. ඒ කියන්නේ කොල්ලොන්ට ආස නෙමෙයි. පෞද්ගලිකව ගැන පේන්න බෑ. මේ නෑ එන්නේ. මේ මැප් එක යන්න බං. අද නම් බං හෙන ගහන්න මුසු දවසක්. ඉතින් මොකා හම්බුණාද කවුද? දන්නේ නෑ. මට තේරුණා? නෑ. මට තේරුණෙත් නෑ. කෑල්ලක් සෙට් වුණාලු පොඩ්ඩක් බැද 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 හිටියා මිනිහා දිව්වා. දන්නේ නෑ සීන් එක තේරෙන්නේ නෑ. මේක එව්ව පුද්ගලයා ඉන්නවා නම් පහළින් මට කමෙන්ට් එකක් දාන්න මේකේ තේරුම අපේ කැමරා අයියාට තේරුන්නේ නෑ. සිග්නල් නම් හද්ද බොකයි. එයාව සර්ප්‍රයිස් කරන්න ගියා. නිවන කනවිද දැම්මා. නෑ උත්තර දොරේ වැදිලා වැටුණා. දොරේ වදිනවා. ඇයි වදින්නේ? දන්නේ බැලුවේ නෑ නේ. බැලුවේ නෑ නේ. නෑ නේ ඉන්න ඕන. කෑ ගහන් දිව්වා. ඇයි දිව්වේ? නෑ. මේ මේ මේකේ සීන් එකක් තියෙනවා. මේක නිකන් හොල්මන් සීන් එකක් වගේ මට පේනන්නේ රතු පාටින් P අකුරයි ප්ලස් අකුරකුයි E අකුරකුයි තියෙනවා. ඒතර මට මේකෙන් හැංගෙන වෙලාවට මේ කෙල්ලගේ නම P අකුරක් වෙනවා, කොල්ලගේ නම E අකුරක් වෙනවා. එහෙම නැත්නම් හොල්මන් ගෙදරක රතු පාටින් කවුරු ඇඳලා නැද්ද? ආයෙ පාර බලමු. නෑ නෑ ඒ දොර දොරේ තිබිලා බාලගිරි දෝෂ හදන ඔය ඒට වගේ සීන් එක. උඹ නිකන් ඩොග් එක අපි ඒව සීන් නෑ. මේ යන්න ඔය හිටියා. ඔයා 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 ඔයා. කුඩා පච්චයි නෑ. ආ කැරි. ඒ දෙකින් තු නෝරාක් නැති ගෝත 70. ගෑනු සර්ප්‍රයිස් කරන්න ගෙවල් ගාන එක. අයියෝ. අපේ ගෙදරත් එක්ක එක්ක ඉන්නවා. මාත් ගියා කාලයක්. ආවේ කැමරා නෑ මම නෙවෙයි යකෝ තෝ. ඔව් මම එච්චර ලොකු පිරිසක් එක්ක ගියේ නෑ ඔව්. මේ ගැන අපි කතා කරන්නේ. කට් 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 කට්. ඔයත් ගියානේ. ඔයත් යනවනේ. ආ අපි දෙන්න ගියේ සර්ප්‍රයිස් කරන්න. කේක් අරන්. ගියා ගියා. මේ ඇඟේ හැටියට වදිනවා නිකන් ගෑන් ගාලා බ්ලැක් අවුට් ආ ක්‍රොස්. ඉවරයි. යා. නිකන්. What's up my gang? Welcome to Hood. චමින්ගේ මොකද? මේක බැලුවොත් එහෙම ඉතින් බලපන්. චමිත් මේක බලපන්. චමින්ගේ මොකෝ වගේ. තම්නේල් එක චමිත් මේක බලපන්. ඕක අය කොළු කාරයා වෙලාවකට. මගේ පස්සේ කැරකුණා වෙලාවක එකපාර. තම්නේල් එක තව චමිත් මේක බලපන්. වරක් ගියම අම්මට සිරි නෑ ලොල්ලා සිකර් ඩිස්කෝප් එක. මේ ඇත්ත නෙවෙයි ඒ මොකක්ද මේ ඌරෙක්ගේ මොකද්ද බං? මොකද්ද? මේ එන්න පෙන්න. මං දැක්කා මං දැක්කා. ඒක මේ මේ බලන්න බලන්න මේ දැන් මෙයා සුදුයි කළුයි. ඒ තාත්තත් කියලා තමයි කියන්නේ. නෑ මේ යන්නේ ගෑණියේ කළු පුකක් අල්ලන්නේ. ඒ පුකක් වගේමත් තියෙනවා. පුකක් තමයි. නෑ හරි මේ දැන් සතෙක්ගේ පුකක් සමාන්තරව මෙහෙම වෙන්නේ නෑනේ. මේ ඇයි යකෝ නැත්තම් මොකෙක් හරි කෝ නැට්ට. මොකෙක් හරි නැට්ට නෑ. නැට්ට ඉන්නේ. අම්මා. මේ හොඳයි හොඳයි මේ මෝල් කාලෙන් දෙන්න ට්‍රීල් ගාලා. ඕවට හොඳයි. අපි ආවිෂ්කාර බලමු. මේ වීඩියෝ එක යාළුවන්ට හොඳයි දැන්. හරි හරි. අපි එහෙනම් තව චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අපි සෙට් වෙමු. බයි බයි..